අද දින අප හමුවීමට පැමිණියේ පුරාවසර 40ක සිට උණබට කලාවෙන් පායෝග විසිතුරු භාණ්ඩ ලෝකයට හඳුන්වා දුන් පුද්ගලයෙක් පිළිබඳවයි. ඔහු නමින් නන්දසේන කලහැවත්ත මහතාද ඔහුගේ ආදරණීය බිරිඳ වන ඉන්ද්‍රා කලහැවත්ත මහත්මියද අප සමග සිටිනවා. අප මුලින්ම ඔහුගේ ආරම්භය පිළිබඳව දැනගනිමු. මේ කර්මාන්තය පටන් අරගෙන වසර 40ක් පමණ වෙනවා. මගේ ආර්ථිකය ශක්තිමත් කර ගැනීම සඳහා මට උණගස තරම් දායකත්වයේ සපයූ කිසිම දෙයක් නෑ. උණගස තමයි මගේ පවුලේ ආර්ථික ශක්තිය ලබා දුන් ගස උණගස. මම ඒකට මගේ සියලුම භෝගස් වගේම මම උණගසට ආදරය කරනවා. ඉතින් මේ නිර්මාණත් එක්ක වසර 40ක් තියේ මගේ පවුලේ තියෙන සියලු ප්‍රශ්න මම විසඳාගත්තේ ඒ උණගස ආශ්‍රිත කලාභාණ්ඩ නිෂ්පාදනය කිරීම. මගේ විවාහය දක්වාම විවාහයෙන් පසු මේ නෝනත් මාත් මගේ බිරිඳත් මාත් මේ කර්මාන්තයේ සුළුවෙන් ආරම්භ කරලා නොයෙක් ආර්ථිකමය ගැටලු සහ වෙන තාක්ෂණ ගැටලු සියල්ලම මේම අභියෝගයට මුහුණ දීලා ඒ අභියෝග මර්ධනය කරමින් ඒවට මුහුණ දීලා ශක්තිමත් විදියට මගේ ආර්ථිකයට මේ උණ කලාභාණ්ඩ නිෂ්පාදනයේ දායක වුණා. දැනටත් මම මේ කර්මාන්තය මට වයස 71ක් වයස දැනුම්ති 75 තමයි මේ කර්මාන්තය පටන් අරගත්තේ. ඒ කරගෙන ඇවිල්ලා ක්‍රමානුකූලව රාජතාන්ත්‍රික සහයෝගය ලබාගෙන මෙතෙක් ගමන පිළිබඳව මට ඉතාම සතුටු වෙන්න පුළුවන්. අද මේ කර්මාන්තයේ රත් වී ඇති ඉරණම් පිළිබඳව දැනගනිමු. මෑත භාගයේදී මට ඉතාමත්ම කනගාටුදායක ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. අත වශයෙන්ම ලංකාවට පැමිණෙන විදේශ භාණ්ඩ ඒ විදේශ භාණ්ඩ නිසා එම කලා භාණ්ඩවල තියෙන මිල විශේෂයෙන් චීනයෙන් ලංකාවට ආනයනය කරන මේ භාණ්ඩ නිසා දේශීය කලාකරුවන් අද ඉතාමත්ම අසීරු තත්ත්වයකට ඔවුන් අගාධයකට පත් වෙලා කිව්වනම් ඒක නිවැරදි. හේතුව මොකද දැනට නිෂ්පාදනය කරන රාජතාන්ත්‍රික කිසිම රජයකින් මෙම රටේ තියෙන ප්‍රධාන සම්පතක් මේ අමුද්‍රව්‍ය ලබා ගන්න පුළුවන් සම්පතක් මේ අමුද්‍රව්‍ය සම්පතක් වශයෙන් ලබා ගන්න පුළුවන්කම තිබිච්ච පිලිපීනය, චීනය, ජපානය, ජර්මනිය වගේ රටවල් මේ උන්නලී ආශ්‍රිත කර්මාන්ත වලින් ගෙවල් හදනවා, උන්ගේ නිර්මාණ කරනවා, ප්‍රායෝගික වශයෙන් පරිහරණය කරනවා ගන්න පුළුවන් භාණ්ඩ නිර්මාණය කරන ඒ රටවල් දිහා බැලුවාම අපිට තරම් අමුද්‍රව්‍ය වලින් ඉතා පොහොසත් රටක් ලංකාව තරම් ඒ රටවල් වල නැහැ. නමුත් අපිට වෙලා තියෙන්නේ රාජ්‍යතාන්ත්‍රික වශයෙන් මේකට දායක වෙන්නේ නැහැ. ඒ දායක නොවන හේතුව තමයි චීනෙන් ගේන ඒ කරන ලද භාණ්ඩ වෙනකුත් රටවල් වලින් එන භාණ්ඩ අපි රුපියල් 300ට විකුණන භාණ්ඩයක් මෙහෙන් ඒ ආනයනය කරන භාණ්ඩයක මිල රුපියල් 100කට වඩා වැඩි වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා පාරිභෝගිකයා පොකට් එක ගැන හිතලා දේශීය කලාවද මේ කර්මාන්ත කරුවද ඔහුට ආරක්ෂා කරන්න ඕන සිතිවිල්ලට වගේ ඊට වඩා ඔවුන්ගේ ආර්ථිකය ශක්තිමත් කරගන්න වැඩසටහන් වලට ඔවුන් යනවා. එතෙන්දි වෙන්නේ දේශීය කර්මාන්තයේ ඉතාම වශයෙන් දුර්වල වෙලා එම කර්මාන්තයෙන් ගිලිහිලා යන වැඩසටහනක් තමයි අද ලංකාවේ තියෙන්නේ. දේශීය හස්ත කර්මාන්ත විනාශ වීමේ ප්‍රධානම සාධකය තමයි මම මේ කරන කර්මාන්තය මට නිදර්ශනයක් ඇතුළේ පෙන්වන්න පුළුවන්. භාණ්ඩ 67ක් මම නිර්මාණය කරලා තියෙනවා මේ උණලී ආශ්‍රිත. නමුත් අද පාරිභෝගිකයා ඉල්ලන භාණ්ඩේ නිෂ්පාදනය කිරීමෙන් තොරව කලාත්මක වශයෙන් භාණ්ඩ නිර්මාණය කිරීමට වඩා ආර්ථිකය ශක්තිමත් කර ගැනීමේ වැඩසටහන් වලට අද යන්න වෙලා තියෙනවා. මෙම කර්මාන්තයේ විදේශ වෙළඳපොලේ වටිනාකමක් තිබේද? මේක විදේශ විනිමය උපරිමයෙන්ම හොයන්න පුළුවන් කර්මාන්තයක් උණලී ආශ්‍රිත කලා භාණ්ඩ නිෂ්පාදනය. හේතුව මොකද මේක වෛද්‍ය වශයෙන් නිගමනය කරලා තියෙනවා පාරිසරික ශරීරයට අහිතකර ඒ උණලී ආශ්‍රිත භාණ්ඩ නිෂ්පාදනය කිරීමෙන් කිසිම පරිසරයට හානියක් වෙන්නෙත් නැහැ, පුද්ගල හානි වෙන්නෙත් නැහැ. මම හොඳට හොයලා බලලා තියෙනවා චීන වගේ රටවල් වල ඔවුන්ගේ ප්‍රධාන උත්සවවලදී පරිභෝජනය කරන්න උණ ගොබේ ගන්නවා. උණ ගොබේ තමයි තම්බල එක තියන්නේ. මේක දියවැඩියාවට ඉතාම හොඳ මේ උණ ගොබේ දියවැඩියාවට ඉතාම හොඳයි කියලා වෛද්‍යවරු නිර්දේශ කළා තියෙනවා. ඉතින් අන්න ඒ වගේ දේවලුත් අපිට තියෙද්දි ඇයි මේ අපි මේ කරන්නේ මොකද්ද අපිට තියෙන මේ මෙච්චර පහසුකම් තියෙනවා
මෙච්චර මේ ශිල්පීන් අනිත් එක තමයි ප්‍රධාන වශයෙන් සමා වෙන්න ඕන නිර්මාණ ශිල්පීන් බිහි කිරීමේ ක්‍රමවේදයක් මේ රට තුල නැහැ. ලංකාවේ හරියට බැලුවාම දෙන්නයි ඉන්නේ මේ කර්මාන්තය කරන බිරිඳපොළට බාණ්ඩ සපේන. කෑලි 50ක් කෑලි 100ක් ඇනෙවුම් කරපු වෙලාවක සතියක් නැත්නම් සති දෙකක් ඇතුළත මේ නිර්මාණය කරන්න පුළුවන් දක්ෂ ශිල්පීන් නැහැ. ප්‍රදර්ශන වලට බාණ්ඩ ඉදිරිපත් කරාට එයින් එහා ඒ බාණ්ඩ ප්‍රායෝගික වශයෙන් බිරිඳපොළට ආර්ථිකය රැකගන්න විදිහට කරන්න ශිල්පීන් නැහැ. ඉතින් ඒක අපිට ප්‍රධාන වශයෙන්ම ගැටලුව වෙලා තියෙන්නේ. ඇයි මේකට අදාළ පුද්ගලයෝ මේ ගැන අවධානය යොමු කරන්නේ නැත්තේ කියලා. ඔවුන්ට මං හිතන විදිහට මේක වෙන විකල්ප තියෙනවා. රටේ සංවර්ධනය, ආර්ථික සංවර්ධනය, විදේශ විනිමය උපයීම මේ කර්මාන්ත වලට වඩා ඔවුන්ට වැඩසටහනකට යන එක තමයි ඔවුන්ගේ ආර්ථිකය ශක්තිමත් වෙන වැඩසටහනක් තමයි ඒගොල්ලෝ කරන්නේ. නිර්මාණ ශිල්පීන්ගේ ආර්ථිකය ශක්තිමත් කරන වැඩසටහනකට ඔවුන් යන්නේ නැහැ. ඒක නිසා තමයි මේ කර්මාන්තය අද මේ රටින් මේ හැම කර්මාන්තයක් මේකට අදාළ වෙනකුත් දවකටයම් උගලියාසිත ඊළඟට සීරම දැන් නිර්මාණ ශිල්පම් භාණ්ඩ ලංකාවේ තියෙනවා දව භාණ්ඩ දේශීය අමුද්‍රව්‍ය උපයෝගී කරගෙන පුළුවන් නිර්මාණය කරන්න පුළුවන් දව භාණ්ඩ 35ක් තියෙනවා. නමුත් ඒ නිර්මාණ වලට අද අතහිත දෙන්නේ නැහැ, තන දෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මේ කර්මාන්ත අද රටින් ගිලිහෙනවා. මම අවසාන වශයෙන් ඉල්ලීමක් ඇටියට කරන්නේ මෙන්න මේ මේ විදියට මේ කර්මාන්ත ගැන අවබෝධයක් ලබාගෙන මේ කර්මාන්ත කරන්න ඕන කොහොමද කියන එක අපි සමග ඇවිල්ලා සාකච්ඡා කරන්න කවුරුත් නැත්නම් අපේ දින උපදේශය හරි අරගෙන ඔවුන්ගේ තාක්ෂණික දැනුම අපිට දෙන්න බැරි නම් අපිට දැනට තියෙන තාක්ෂණික දැනුමින් මේ නිර්මාණ බිහි කිරීමට දායක වෙන්න කියන ඔබතුමාගේ බාණ්ඩ මිලදී ගැනීමට හැකි ස්ථාන මොනවාද? ඔව් මම අවුරුදු 35කට වැඩි දනක 70 ඉඳලා ශ්‍රී ලංකා හස්ත කර්මාන්ත මණ්ඩලයේ ලක්සල කුඩා කර්මාන්ත දෙපාර්තමේන්තුව ආයතනයට බාණ්ඩ සැපයුවා. 2012 වෙනකම් මම මේ බාණ්ඩ සැපයපු ස්ථාවර කලාකරුවෙක්. ඒ සඳහා බාණ්ඩ සැපයීමේ ස්ථාවර බවක් මේ කරන සම්මාන කලාභූෂණ සම්මාන ජනාධිපති සම්මාන ඒ විශේෂපදයට අදාළ සම්මාන 75ක් විතර මා සතුව තියෙන දැනට. ඉතින් මේ වෙලා තියෙන්නේ අද මේ හැම ඒ රාජ්‍ය ජාතික ශිල්ප සභාවේ ව්‍යවස්ථාව අනුව දේශීය භාණ්ඩ මිලදී ගැන අලෙවි කිරීමට ඒගොල්ලෝ නිර්දේශ කළා තියෙන්නේ. නමුත් දැන් අද ගිහින් බැලුවාම ඒ ආයතනවල තියෙන්නේ සම්භාණ්ඩ විදේශගත තෙල් වර්ග ඒ ආයතනවල තියෙන දේශීය කර්මාන්ත කරුවන්ගේ භාණ්ඩ නෙවෙයි අලෙවි කරන්නේ. මුදල් ඉපීම පරමාර්ථ කරගත් භාණ්ඩ තමයි මිනිස්සු අලෙවි කරන්නේ. ඒක නිසා දේශීය කර්මාන්ත කරුවා ඒ අන්තෙම බිම වැටලා තියෙන විද වැටලා. ඔබට අවශ්‍ය විසිතුරු භාණ්ඩ හා උපහාර තිරණ ලබා ගැනීම සඳහා නන්දසේන මහතා අමතන්න. දේශීය සම්පත් උපයෝගී කරගෙන රටේ ආර්ථිකය ගොඩනැගීමට ඔබත් දායක වන්න.